අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ TCM 804 කියන වීල් ලෝඩර් එක. මේක ජපානයේ නිෂ්පාදිත වීල් ලෝඩර් එකක්. TCM කියන නම ලංකාවේ අපිට වැඩිය පුරුදු නැති වුණාට TCM කියන්නේ ජපානයේ ප්‍රධාන පෙළේ හෙවි මැෂින්ස් නිෂ්පාදනය කරන සමාගමක්. Toyo Carriers Manufacturing කියන සමාගම TCM කියන නම යටතේ වීල් ලෝඩර්ස්, ප්‍රධාන වශයෙන් ෆෝක්ලිෆ්ට්, ඒ වගේම මේ වගේ ස්කිඩ් ස්ටියර් ලෝඩර්ස්, ඒ කියන්නේ බොබ්කැට්ස්, එක්ස්කැවේටර්ස් වගේ දේවල් නිෂ්පාදනය කරනවා. අපි මේ අද කතා කරන TCM 804 කියන වීල් ලෝඩර් එකේ ඇවිල්ලා තියෙන්නේ රිම් සයිස් 16ක ටයර් එකක්. මේකේ තියෙන්නේ යකඩ ගැල්වනයිස් බකට් එකක්. මේක කියුබ් කාලක වගේ බකට් එකක්. මේ වීල් ලෝඩර් එකෙන් අඩි 9ක් වගේ උසකට ලෝඩ් කරගන්න පුළුවන්. කියුබ් 3 ටිපර් එකට, කියුබ් 4 ටිපර් එකට පහසුවෙන් මේ වීල් ලෝඩර් එකෙන් ලෝඩ් කරගන්න පුළුවන්. මේ ලෝඩර් එකේ ඇවිල්ලා තියෙනවා කුබෝටා පිස්ටන් 4ක ඩීසල් එන්ජින් එකක්. කුබෝටා V1505 කියන එන්ජින් එක තමයි මේකේ තියෙන්නේ. CC ධාරිතාවය 1500ක් වගේ වෙන්නේ. ඒ වගේම හෝස් පවර් 29ක එන්ජින් එකක්. මේ වීල් ලෝඩර් එකේ සම්පූර්ණ පළල අඩි 5යි අඟල් 1යි. සම්පූර්ණ දිග අඩි 14ක් වෙනවා. ඒ වගේම උස අඩි 8යි. මේකත් ජපානයෙන් ආපු ආකාරයෙන්ම ඉතා හොඳ තත්ත්වයේ තියෙන වීල් ලෝඩර් එකක්. ඔයාලා වීල් ලෝඩර් එකක් ගන්න බලනවා නම් අදම අපිට කෝල් එකක් දෙන්න.